දරුණුතම එහෙමත් නැත්නම් අරුම පුදුම සංසර්ගයක් ගැනයි අද ලෝ තතු අපි විස්තර අරගෙන ආවේ. ඉතින් ඔයා තවමත් ලෝ තතු අපේ YouTube channel එක subscribe කළේ නැත්නම් subscribe කරගෙනම මේ අරුම පුදුම සංසර්ගය ගැන විස්තර දැනගන්න යමු. ඇන්ටැකිනස් කියන්නේ ඕස්ට්‍රේලියාවට හා නව ගිනියාවට ආවේණික කුඩා මාංශ භක්ෂක සත්වයෙක්. ඔවුන්ගේ සංසර්ග චක්‍රය සුවිශේෂී මෙන්ම අතිශය දරුණු ස්වභාවයක් ගන්නවා. පිරිමි ඇන්ටැකිනස් සංසර්ගයට සූදානම් වූ පසු ඔහු ගැහැණු සතුන් කණ්ඩායමක් සොයාගෙන ඒ සෑම කෙනෙකු සමගම ලිංගිකව හැසිරෙනවා. එක් එක් ගැහැණු සත්වයා සමග පැය 10කට වඩා වැඩි කාලයක් සංසර්ගයේ යෙදෙනවා. ඇත්ත වශයෙන්ම ඔහුගේ ලොම් ගැලවී යාමට පටන් ගන්නා තෙක්, ඔහුගේ ශරීරයට හානි සිදුවීමට පටන් ගන්නා තෙක් සහ ඔහු මිය යන තෙක්ම සංසර්ගය නතර කරන්නේ නම් නැහැ. ඉතින් මේ ගැන තවදුරටත් දැනගන්න කැමති නම් අපිට කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ලෝතතු YouTube channel එක subscribe කරලා අපි එක්ක දිගටම රැඳිලා ඉන්න. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.